අද නම් සුපිරියක් දෙන්න ඕනේ. කොහොම හරි ගානක් හදා ගන්න. කෝල් එකක්. හැලෝ මිස්, මං ඔයාගේ ඉන්ස්ටග්‍රෑම් එක හැක් කරලා තියෙන්නේ. මගේ ඉන්ස්ට් එක? අනේ මේ පුරුණු ඉන්නවනේ. නෙමෙයි මේ දැන් මං හැක් කරලා තියෙන, පොඩ්ඩක් ඉන්ස්ටා එකට ගිහලා බලන්නකෝ. අනේ මේ මට නම් බෑ ඩේටා ඔන් කරන්න. දැන් ඩේටා ඔන් කරොත් එහෙම බොයිෆ්‍රෙන්ඩ්ගේ මගේ රණ්ඩුවේ බොයිෆ්‍රෙන්ඩ් දිනනවා. මට නම් බෑ එහෙම කරන්න. අයියෝ මිස්, මං කියනවට පොඩ්ඩක් ඩේටා ඔන් කරන්න. බෑ බෑ, මම නම් ඩේටා ඔන් කරන්නේ නෑ. හරි හරි, මං කියනවට මිස් පොඩ්ඩක් ඩේටා ඔන් කරලා ඉන්ස්ටා එකට විතරක් ගිහලා බලන්න. හරි හරි, ඔයා කියන නිසා මං බලන්න ඩේටා ඔන් කරලා පොඩ්ඩක් ඉන්නකෝ. කොහොම මේකේ මුල් මේකේ මේ රීලෝඩ් පේජ් කියලා නම වැටෙනවා. ඒක තමයි මං ඉන්ස්ටා එක හැක් කරලා තියෙන්නේ. හැක් වෙලා නම් එහෙම වැටෙනවද ඔය තියෙන රීලෝඩ් පේජ් කියලා? ඒක තමයි ඔහොම පෙන්නන්නේ. මිස් ආයෙ ඉන්ස්ටා එක ඕනේ නම් Instagram එකේ ෆලෝවර්ස් ලක්ෂයකට කිට්ටු වෙන ඉන්න ඉන්ස්ටා ඇකවුන්ට් එකේ මට ඒක ඕන නම් මට ගෙවීමක් කරන්න වෙනවා. අනේ මේ මට ඕනේ නෑ ඉන්ස්ටා එක. ඉන්ස්ටා එක ඔයාම තියාගන්න. මං මේ බොයිෆ්‍රෙන්ඩ් එක වලියක් දාන් ඉන්නේ, මගේ දුක ගොඩක්. පොඩ්ඩක් කරන්න මොකෙක්වත් නෑ. මාව තේරුම් ගන්න තමයි කවුරුත් නෑ. අඩුම ගානේ මොකද්ද උනේ කියලාවත් අහන්න බැයිද ඔයාටවත්? මට ඕනේ නෑ ඔය ඉන්ස්ටා එක ඔයාම තියාගන්න. අඩුම මගේ දුකවත් පොඩ්ඩක් අහන්න.